ගිටාර එක. ගිටාර එක කියලා කියන්නේ ඕනම මියුසික් ජානර් එකක් ඔය අහුවොත් ඔයාලට අනිවාර්යෙන්ම ඇහෙන්න තියෙන ඉන්ස්ට්‍රුමන්ට් එකක්. ඉතින් 12 වෙනි සතවර්ෂයේ මුල ඉඳන්ම මේ වෙනකන් ගිටාර එක ආපු දුර වෙනස්කම් වලට වාජනය වෙච්ච දුර අනන්තයි අප්‍රමාණයි. ඉතින් ගිටාරිස්ලා 12 වෙනි සතවර්ෂේ ඉඳන් මේ වෙනකම්ම ඒගොල්ලන්ගේ ජානර් එක එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ ස්ටයිල් එක ඒගොල්ලන්ගේ ප්ලේයින් කැපැසිටි එක එන්හාන්ස් කරන්න ඒගොල්ලෝ ගිටාර එකට ඇඩ් කරපු ඇඩිෂනල් ඉක්විප්මන්ට් ගොඩක් තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒ වගේ එක ඇඩිෂනල් ඉක්විප්මන්ට් එකක් වෙන ප්‍රීඇම්ප්ස් ගැන. preamps එහෙම නැත්නම් guitar units අපි විවිධ නම් වලින් මේක හඳුන්වනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් මේක භාවිතා කරන්නේ guitar එකක් record කරන්න. එහෙම නැත්නම් guitar එකේ අපි play කරන එක output එකට ඒ කියන්නේ speaker එකකට buffer එකකට වගේ දෙන්න අවශ්‍ය නම් තමයි බොහෝ විට භාවිතා කරන්නේ. ඉතින් preamps කියන category එක ගත්තාම ඒ කියන්නේ preamp කියන equipment එක ගත්තට පස්සේ අපිට හම්බ වෙනවා විවිධ වර්ගයේ preamps. මම මේ ඩිස්කෂන් එක කොටස් තුනකට බෙදා ගන්න හිතාගත්තා. what, when and where කියලා. අපි පළවෙනි සෙක්ෂන් එකට යමු. what. ඉතින් ඔයා මේ වෙද්දි ගිටාර් එකක් සාමාන්‍ය විදිහට හරි ප්ලේ කරන කෙනෙක් නම් ඔයා දන්නවා preamp එකක් කියන්නේ මොකක්ද කියලා. ඉතින් අපි කඩේකට ගියොත් preamp එකක් fix කරන්න. එහෙම නැත්නම් අපි preamp එකක් මිලදී ගන්න ගියොත් අපිට දැක ගන්න පුළුවන් preamps brand ගොඩ හරියක්. preamps ජාති ගොඩ හරියක්. නැත්නම් අපි AliExpress, eBay වගේ ඔන්ලයින් මාකට් එක සර්ච් කරොත් ඒත් අපිට දැක ගන්න පුළුවන් විවිධ බ්‍රෑන්ඩ්ස් වල ප්‍රීඇම්ප්. ඉතින් පොඩ්ඩක් ඔයා කන්ෆියුස් වෙනවා වගේ ඔළුව ඇතුලේ මම මොකද්ද ගන්නෙ කියලා. ඉතින් ඒකට මම විසඳුමක් දෙන්නම් මේ වීඩියෝ එක කරනකම් බලන්න. ඒකට විසඳුමක් හම්බ වෙයි. ඔයා මොකක්ද ගන්න ඕනේ? ඔයාගේ ගිටාර් එකට තෝරගන්න ඕනේ මොන જાතියේ ප්‍රීඇම්ප් එකක්ද කියලා. ඉතින් මම කිව්වා වගේම කඩේකට ගියොත් අපිට ප්‍රීඇම්ප්ස් જાති ගොඩ හරියක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ preamps ಜಾති generally කොටස් තුනකට බෙදෙනවා. magnet pickups, then sound hole pickups, තුන්වෙනි කැටගරිය piezo pickup. ඉතින් classical සහ acoustic guitars වල ඔයගොල්ලෝ බොහෝ විට දැකලා තියෙන්නේ මේ piezo කියන pickup ಜಾතිය. ඉතින් අපි මේ විවිධ preamp ಜಾති තුනේ risk එක සහ quality එක අපි analyze කරලා බලුවොත් අපි ඉස්සෙල්ලාම ගත්තොත් magnet pickups. මේක සාමාන්‍යයෙන් අපිට ගෙදරදී වුණත් හදා ගන්න පුළුවන් පිකප් ජාතියක්. ඔය සාමාන්‍යයෙන් සෙල්ලම් බඩු වල තියෙන අර ස්පීකර් එකේ තියෙන මැග්නට් එක ගලවලා අපිට ඔඩියෝ අවුට් එකකට කනෙක්ට් කරලා අපිට යූස් කරන්න පුළුවන් ඒක මැග්නට් පිකප් එකක් විදියට. ඉතින් මැග්නට් පිකප් සාමාන්‍යයෙන් ජෙනරලි යූස් කරන්නේ නැහැ ගොඩක් ගිටාර්ස් වලට. ගොඩක්ම යූස් කරන්නේ යූකලෙලි වගේ පොඩි ගිටාර්ස් වලට. ඒකට හේතුව තමයි ගිටාර් වගේ ලොකු බොඩි එකක් තියෙන ඉන්ස්ට්‍රුමන්ට් එකක ভাইබ්‍රේෂන් through ජෙනරේට් කරන සවුන්ඩ් එකේ ක්වොලිටි එක අඩුයි මැග්නට් පිකප්ස් වල. ඉතින් ක්වොලිටි එක සහ ගිටාර් එකට බලපාන රිස්ක් එක අතින් අපි ගත්තොත් එහෙම මැග්නට් පිකප් එක රිස්ක් එක අඩුයි ගිටාර් එකට, ක්වොලිටි එක අඩුයි ගිටාර් එකෙන් අවුට්පුට් එක දෙන. දෙවෙනි එක sound hole pickups. sound hole pickups කියන්නේ සාමාන්‍යයෙන් හම්බකින් පිකප්ස් වලට සාමාන්‍ය පිකප්ස් වලට හම්බකින් පිකප්ස් කියන්නේ දන්නේ නැති අය සාමාන්‍ය ලීඩ් ගිටාර්ස් ඉලෙක්ට්‍රික් ගිටාර්ස් වල අපිට දැක ගන්න හම්බ වෙන පිකප්ස් වලදී තමයි හම්බකින් පිකප්ස් කියන්නේ. ඉතින් ඒ ටෙක්නොලොජි එකම ඒ විදිහට යූස් කරලා acoustic සහ classical guitars වලට modify කරන පිකප්ස් තමයි අපි කියන්නේ sound hole pickups කියලා. අපි ආපහු අපේ සුපුරුදු පරිදි quality එක සහ risk එක මේව analyze කරොත් risk එක අතින් ආයිමත් ගිටාර් එකට රිස්ක් එක අඩු තරම් ක්වොලිටි එක අතින් කිව්වොත් එහෙම හම්බකින් පිකප්ස් වල එහෙම නැත්නම් සවුන්ඩ් හෝල් පිකප්ස් වලින් ගොඩක් වෙලාවට ජෙනරේට් වෙන්නේ ඉලෙක්ට්‍රික් සවුන්ඩ් එකක්. ඉතින් සාමාන්‍යයෙන් අපි ඉලෙක්ට්‍රික් ගිටාර් එකක් ගත්තොත් ගොඩක් වෙලාවට ඒ වගේ ඒ ළඟින් යන ටෝන් එකක් තමයි අපිට ජෙනරේට් වෙන්නේ. ඉතින් අර acoustic එහෙම නැත්නම් classical ගිටාර් එකක තියෙන ලස්සන ටෝන් එක අපිට සවුන්ඩ් හෝල් පිකප් එකකින් ගන්න බැරි වෙනවා. හැබැයි ෆිෂ්මන් වගේ ප්‍රොඩියුසර්ස්ලා අලුතෙන් මාකට් එකට දාලා තියෙනවා Fishman Neo D එහෙම නැත්නම් Fishman Neo D Buster වගේ sound hole pickups. ඒගොල්ලෝ අවුරුදු ගානක research and development වලින් එළියට දාපු pickups. ඉතින් ඒවැය ටෝන් එක ගොඩක්ම
acoustic සහ classical ඒවා focus කරලා ඒගොල්ලෝ develop කරුවා. ඉතින් acoustic සහ classical වලට humbucking pickup එහෙම නැත්නම් sound hole pickup එක use කරනවා නම් risk එක අඩුයි අර කිව්වා වගේම. ඉතින් මේ જાති අර Fishman ලා වගේ කට්ටිය අලුතෙන්ම මාකට් එකට දාලා තියෙන ඒවායි අර ඉලෙක්ට්‍රික් සවුන්ඩ් එක පොඩ අඩු කරලා acoustic පැත්ත. එහෙම නැත්නම් classical guitars වල tone එක එළියට ගන්න පොඩි mechanism එකක් හදලා තියෙනවා. හැබැයි තාමත් ලෝකේ ගොඩක් අය acoustic සහ classical වලට use කරන්නේ මේ piezo pickup කියන જાතිය. අපි ඊළඟට කතා කරන්නේ ඒක ගැන. piezo pickup. piezo pickup කියන්නේ classical සහ acoustic වලට අලුත් දෙයක් නෙමෙයි. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් classical සහ acoustic එකක pickup එකක් දැකලා තියෙනවා නම් මේ piezo pickup කියන જાතිය අනිවාර්යෙන්ම දැකලා තියෙනවා. අපි piezo එකක් ගත්තොත් අපි කලින් විදිහටම අපේ quality එක සහ risk එක අපි analyze කරොත් classical සහ acoustic guitars වලට piezo pickup වලින් generate කරන පුළුවන් quality එක ගොඩක්ම හොඳයි. ඉතින් classical guitar එක එහෙම නැත්නම් acoustic guitar එකේ තියෙන tone එක, tone depth එක, tone color එක මේ කියන හැම දෙයක්ම piezo එකකට අඩු නැතුව out කරන්න පුළුවන්. හැබැයි Chinese රුපියල් 2000ට 3000ට ගන්න piezo ගැන නෙමෙයි මම මේ කතා කරන්නේ. සාමාන්‍ය රුපියල් 8000කට 10000කට වගේ ගන්න original piezo pickups ගැන. ඉතින් Fishman වගේ ගන්නවාට සාමාන්‍යයෙන් piezo එක රුපියල් 15000ක් 20000ක් වගේ වෙනවා. සාමාන්‍ය piezo එක. ඒ වුණාට රුපියල් 4000කට වගේ Chinese piezo එකක් අරගෙන ගිටාර් එකේ බොඩි එක කපලා fix කරන තරම් risk එකක් තව නැහැ. මම ඒක ගැන තමයි ඊළඟට කතා කරන්න යන්නේ. ඇයි ඒ කියලා. ඉතින් කිව්වා වගේම piezo pickups වල risk එක ගොඩක් නැහැ. ඒකට හේතුව තමයි අපි piezo එකක් fix කරන්නේ ගිටාර් එකේ බොඩි එක කපන හින්දා. සමහර guitars බොහෝ විට classical guitars කියන්නේ සමහරලාට acoustic guitars වලටත් මේක බලපාන්න පුළුවන්. ඉතින් මේ විදිහට pickup එකක් fix කරන්න body එකේ cut එකක් අපි කරලා පස්සේ body එකේ කැපුමක් කරාට පස්සේ සමහර guitars වල තියෙන tone color එක අපිට නැති වෙලා යනවා. ගොඩක්ම මේක වෙන්නේ classical guitars වලට. ඒකයි ගොඩක්ම classical players ලා ලෝකේ ප්‍රබල ගණයේ classical guitaristලා වුණා තමන්ගේ classical guitar එකට piezo එකක් fix කරන්න නැත්තේ. බොහෝ දුරට ඒගොල්ලෝ mic එකක් through recordings කරන්නේ ඒක. ඒකට හේතුව තමයි අපි දන්නවා guitar එක කියන්නේ string instrument එකක් විතරක්ම නෙමෙයි. guitar එක කියන්නේ string and space instrument එකක්. ඉතින් අපි ගත්තොත් guitar එකේ body එක ඇතුලේ හිස් අවකාශයක් තියෙනවා. ඉතින් මේ හිස් අවකාශය තමයි අපි strings වලින් generate කරන sound එක build up කරලා එළියට දාන්න අපිට උදව් කරන්නේ. ඉතින් guitar විතරක් නෙමෙයි violins, cellos, mandolins වගේ string instrument ගත්තත් ඒවා string විතරක්ම නෙමෙයි string and space instrument. ඒකයි අපිට silent guitars වල සද්දේ amp එකකට connect කරන්න නැතුව අහන්න බැරි. අපිට එච්චර ලොකු සද්දයක් silent guitars එහෙම නැත්නම් silent violin, silent cellos වලින් අපිට ඇහෙන්නේ නැති. ඉතින් මේ ස්පේස් එක අපිට ගොඩක් වැදගත් ස්ට්‍රින්ග්ස් වලට සාපේක්ෂව. මේ ස්පේස් එක වැඩ කරන්නේ අපි ස්ට්‍රින්ග්ස් through generate කරන sound එක මේ ස්පේස් එකේ වැදිලා ඒක bounce back වෙලා තමයි අපේ sound board එක එහෙම නැත්නම් ගිටාර එකේ body එකකින් එළියට එන්නේ. ඉතින් මේ body එකේ කැපුමක් එදුවාම සමහර guitars වල මේ sound එක vibrate වෙලා generate කරන system එකේ එහෙම අවුල් යනවා. ඉතින් එහෙම වුණාම අර ගිටාර එකේ තිබ්බ tone color එක සමහර guitars වලට අහිමි වෙනවා. ඉතින් අන්න ඒ හේතුව හින්දා ලෝකෙ ගොඩක් ගිටාරිස්ලා තමන්ගේ ගිටාර එකට බොහෝ විට classical ගිටාරිස්ලා piezo pickup එකක් fix කරන්නේ නැති වෙනවා. ඒගොල්ලෝ recordings කරන්නේ නැත්නම් ඒගොල්ලන්ගේ live performance කරන්නේ ගොඩක් වෙලාට mic එකක් හරහා. ඔයාලට සැකයක් තියෙනවා නම් ඔයගේ ගිටාර එක කැපුවාම ඔයගේ tone quality එක අඩු වෙයි, ඔයගේ tone depth එක, tone එකේ color එක නැති වෙයි කියලා ඔයාලට පොඩි බයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ හතරවෙනි option එක වෙන mic එකක් එක්කලා ඔයාගේ recordings හරි live play කරන්න. ඉතින් ගොඩක් කට්ටිය මේ සඳහා යොදාගන්නේ Shure SM57 වගේ mics. ඒවයි ගොඩක්ම හොඳ tone out එකක් දෙනවා, tone එකේ color එකක් තියෙනවා. original tone එකම අපිට එළියට ගන්න
පුළුවන් හැකියාවක් තියෙනවා Shure 57 SM57 වගේ mic එකක් use කරලා. ඉතින් මේ pickups ಜಾති කොච්චර තිබ්බා අපිට ඊළඟට මතුවෙන ප්‍රශ්න තමයි අපි මොන brand එකද ගන්න කියන එක. ඉතින් ගොඩක් දෙනෙක් මේ ගැන වැඩි හිතන්නේ music shop එකකට ගිහිල්ලා තියෙන brands මොනවා හරි බලලා එහෙම නැත්නම් අපි AliExpress හරි online මොකක් හරි market එකකට ගිහිල්ලා අපි අඩුවට තියෙන අතේ තියෙන ගානට පොඩි brand එකක් මම මේ කියන්නේ PSO ගැන ස්පෙෂලි PSO ගැන කතා කරද්දී අපි acoustic වල හයි කරන අපි අතේ තියෙන ගානට ගිහිල්ලා මොකක් හරි පොඩි brand එකක් රුපියල් 2000 3000ට මොකක් හරි පොඩි pickup එකක් අරගෙන අපි ගිටාර එකේ පොඩි එකක් හොඳට කපලා ඒක fix කරලා ඔහොම කාලේ ගත කරනවා. හැබැයි මෙතන තමයි ලොකුම රිස්ක් එක තියෙන්නේ. ඉතින් අපි ගිටාර එකට හරි ට්‍රීට්මන්ට් දුන්නොත් ගිටාර එක කියන එක අපේ පරම්පරා 3-4කට විතර උනා අපිට ගෙනියන්න පුළුවන්. හොඳම උදාහරණේ විලි නෙල්සන්ගේ ට්‍රිගර් එක. මාටින් ගිටාර එක මාටින් N28 එක මතක විදියට ඉතින් ඒක ගිටාර එක දැක්කම පේනවා ඒ ගිටාර එකේ කතාව කියවල බලන්න වටිනවා. විලි නෙල්සන්ගේ ගේ ගිනි අරගෙන එහෙම කතාවක් තියෙන. ඒ කතාව කියවල බලන්න. ඒ කතාව මම මෙතන කියන්නේ නැහැ. බොහොම ලස්සන කතාවක්. හැබැයි අපි ගත්තොත් පිකප් එක. පිකප් එක කියන්නේ ඉලෙක්ට්‍රිකල් ඉක්විප්මන්ට් එක. ඉලෙක්ට්‍රික් උපකරණයක්. ඉතින් පිකප් එකක් ඒගොල්ලෝ සාමාන්‍යයෙන් රිලයබල් මැනුෆැක්චරින් උනත් ගැරන්ටි කරන්නේ උපරිම අවුරුදු 6යි. ගැරන්ටි පීරියඩ් එකෙන් අපි හරි ගිහලා අපි හිතමු උපරිම අවුරුදු 10ක් පාවිච්චි කරලා කියලා. ඊට පස්සේ මොකක්ද කරන්නේ? මේ පිකප් එක වැඩ කරන්නේ නැතුව ගියාට පස්සේ. ඔය ගිටාර එක වා ට්‍රීට්මන්ට් දීලා හරියට පාවිච්චි කළා ඒත් තාම හොඳට තියෙනවා නම් අවුරුදු 10කින් පස්සේ පිකප් එක වැඩ කරන්නේ නැති වුණාම ඔයාලට පොඩ්ඩක් අපි හිතමු චයිනීස් පිකප් එකක් අරගත්තා කියලා කොහේ හරි කඩේකට ගිහලා. අවුරුදු 10කින් පස්සේ සමහරට ඔයාලට ඒ කඩෙත් හොයාගන්න නැති වෙනවා. සමහරට ඒ චයිනීස් මාකට් එකකින් එනේ පිකප් එකක් ඔයාලට හොයාගන්න බැරි වෙනවා. ඉතින් ඔයා ඒ ඩයිමෙන්ෂන්ස් වලට ඔයාගේ ගිටාර් එකේ බොඩි එකේ කැපුමක් කරලා පිකප් එකක් ෆික්ස් කරලා ඉවරයි. ඔයාට ආපහු ඒ සයිස් එකේම පිකප් එකක් හොයාගන්න බැරි වෙනවා. හැබැයි ඔයා ෆිෂ්මන්, යමහා ලෝකෙ ගොඩක් බ්‍රෑන්ඩ්ස් තියෙනවා රිලයබල් බ්‍රෑන්ඩ්ස්. ඔයා හොයලා බැලුවොත් ෆිෂ්මන් කියන්නේ මම ආසම එකක්. මගේ ගිටාර් එකට මම ෆික්ස් කරලා තියෙන්නේ ෆිෂ්මන් ප්‍රීසිස් ප්ලස් එක. ඒකට හේතුව තමයි අපි PSO ගන්නවා නම් අපි රිලයබල් මැනුෆැක්චරර් කෙනෙක්ගෙන් ගන්නවා. ප්‍රධානම හේතුව තමයි අපි හිතමු අර කිව්වා වගේම අපි ගිටාර එකට හරියට ට්‍රීට්මන්ට් දීලා අපි හොඳ ගිටාරයක් අරගෙන ඒක ට්‍රීට්මන්ට් දීලා අපි ජීවිත කාලෙම අපි ඒක ආදරෙන් බලාගෙන හිතන් ඉන්නවා කියලා. ඉතින් අවුරුදු 10කින් ඉඳන් 12කින් පස්සේ අර කියන පිකප් එක ඉලෙක්ට්‍රික් කම්පෝනන්ට් එක ෆේල් වුණොත් වැඩ කරන්නේ නැතුව ගියොත් අපි රිලයබල් මැනුෆැක්චරර් කෙනෙක්ගෙන් ගත්තොත් අපි හිතමු ඒ අදාළ කාලෙදී දැන් මගේ ප්‍රියම්පේ මම උදාහරණයක් ගන්නම්. අවුරුදු 10කින් පස්සේ ෆිෂ්මන් අය ඒගොල්ලන්ගේ ප්‍රීසිස් ප්ලස් කියන ඉන්න මොඩල් එක ඒගොල්ලෝ මාකට් එකට දෙන්නේ නැහැ කියලා. ඒගොල්ලෝ තවදුරටත් ප්‍රීසිස් ප්ලස් මොඩල් එක ඒගොල්ලෝ ප්‍රොඩියුස් කරන්නේ නැහැ. හැබැයි ඒගොල්ලෝ අනිවාර්යෙන් ප්‍රීසිස් ප්ලස් කියන මොඩල් එක රිලීස් කරේ නැතත් තව අවුරුදු 10කින් ඒගොල්ලෝ අනිවාර්යෙන්ම ඒ හා සමාන ඩයිමෙන්ෂන්ස් තියෙන වෙනත් මොඩල් එකක් ඊට වඩා අප්ග්‍රේඩඩ් මොඩල් එකක් අනිවාර්යෙන්ම මාකට් එකට එනවා. ඉතින් PSO පිකප් එකක් ෆික්ස් කරද්දී වඩාත්ම වැදගත් වෙන්නේ ඒ ප්‍රීඇම්ප් එකේ PSO පිකප් එකේ ප්‍රීඇම්ප් එකේ ඩයිමෙන්ෂන්ස්. මොකද කවදා හරි ඒ ප්‍රීඇම්ප් පාර්ට් එක ෆේල් වුණොත් ඒ අපි ගිටාර් එකේ බොඩි එකේ කපපු ප්‍රදේශයට ෆික්ස් වෙන හරියන ඩයිමෙන්ෂන්ස් තියෙන ප්‍රීඇම්ප් එකක් වෙළඳ පොලේ තියෙන්න ඕනේ. ඉතින් දෙවෙනි සෙක්ෂන් එකට එන්න මම මෙතෙන්දී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ වෙන් කියන පාර්ට් එක ගැන. ඉතින් ගොඩක් අය ඇත්තටම හිතන්නේ PSO පිකප් එකක් ගිටාර් එකට ෆික්ස් කරන්න ඕනේ මොන වෙලාවටද කියන්නේ මොන කාලය තුලද කියන එක. ඉතින් අපි දන්නවා ගිටාර් එකක් සාමාන්‍ය ට්‍රැඩිෂනල් ගිටාර් එකක් හදලා තියෙන්නේ ලී. ඉතින් අපි දන්නවා සීතල වෙලාවලට මේ ලී කියන જાතිය ඇඹරෙන්න බලනවා කියන එක. සාමාන්‍යයෙන් හොඳ ගිටාර් එකක් ගත්තොත් ලී සහ ඇතුළත කියන දෙකේම යම් යම් කිමිකල් සාලේපනය කරලා තියෙනවා මේ ලීගේ ඇඹරීම වළක්වන්න. ඉතින් අපි PSO එකක් ෆික්ස් කරද්දී අපි අනිවාර්යයෙන්ම දන්න දෙයක් තමයි අපි බොඩි එකේ කැපුමක් යොදනවා කියන්නේ. මේ වෙලාවේදී අපි කරන්නේ අර ආලේපනයන් කපාගෙන යම්කිසි කැපුමක් යොදාන එතන ඒ කන්ඩිෂන් එක බ්‍රීච් කරගෙන අපි එළිය කපනවා. වෘත්තිමය වශයෙන්
ප්‍රියම්ප් එක ෆික්ස් කරන කට්ටිය මේ ගැන සැලකිලිමත් වෙන්නේ නැහැ. මොකද ඇත්තටම ඒගොල්ලන්ට මේ ගැන සැලකිලිමත් වෙන්නේ කිව්ව. ඔයාගේ গিitar එක විතරක් හරි කන්ඩිෂන් වෙලාවක කපලා ප්‍රියම්ප් එක ෆික්ස් කරන්න ගියොත් ඒගොල්ලන්ගේ රස්සාව කරන්නේ නැහැ. මොකද සමහරවිට ඒගොල්ලන්ට গিitar 10ක් 12ක් වුණත් දවසකට ප්‍රියම්ප් ෆික්ස් කරන්නේ නැහැ. ඉතින් සීතල වෙලාවට ලී ඇම්බර්නවා කියන එක අපි දන්න කාරණා. ඉතින් গিitar එකක PSO එකක් ෆික්ස් කරනවා නම් අපිට එළිය කපන්න හොඳම වෙලාව තමයි සාමාන්‍ය අවු රශ්මියක් තියෙන වෙලාව. ඉතින් කවදාවත් රැයකටවත් එහෙම නැත්නම් වහින වෙලාවකටවත් පරිසරයේ සීතල වෙලාවක PSO එකක් ෆික්ස් කරන්න එළිය කපන්න එපා. ඉතින් අපි PSO එකක් ෆික්ස් කරන්න කලින් අපි සාමාන්‍යයෙන් කපන ප්‍රදේශයේ අපි නැවතේ කැපුම් දාරවල ලැකර් වගේ එහෙම නැත්නම් මොකක් හරි wood preserve material එකක් අපි සාමාන්‍යයෙන් ආලේපනය කරන්න ඕනේ. තුන්වෙනි කැටගරි එකට එන්න වෙයා කියන. ඉතින් අපි গিitar එකක් ගත්තොත් අපිට දැක ගන්න පුළුවන් গিitar එකේ mainly ප්‍රදේශ දෙකක්. lower curve එක සහ upper curve එක. ඉතින් සාමාන්‍යයෙන් classical එහෙම නැත්නම් acoustic player කෙනෙක් තමන්ගේ গিitar එක තියාගන්නේ තිරස් අතට. ඒ අයට directly තමන්ගේ පේන්නේ গিitar එකේ upper curve එක කියන ප්‍රදේශය. classical එහෙම නැත්නම් acoustic player කෙනෙක් තමන් pickup එකක් fix කරනවා නම් උචිතම ප්‍රදේශය වෙන්නේ upper curve එක. Fleming playersලා ගොඩක් ලාට තියාගන්නේ গিitar එක තිරස් අතට. ඉතින් ඒගොල්ලන්ට directly තමන්ගේ eye contact එක වැටෙන්නේ গিitar එකේ lower curve එකත් එක්කලා. ඉතින් ඒගොල්ලන්ට PSO pickup එකක් fix කරනවා නම් හොඳම ප්‍රදේශය වෙන්නේ গিitar එකේ lower end එක. ඒකට හේතුව තමයි අපි හිතමු අපි live play කරනවා, අපි concert එකක play කරනවා. pickup එකක තියෙනවා presets. අපි ගත්තොත් bass, treble, middle වගේ අඩුම ගානේ presets lines 3ක් තියෙනවා. ඉතින් මේ තමන් set කරලා තියෙන preset සමහරවිට sync to තමන් play කරන style එකකින් style එකට තමන්ට අමාරු ගන්න සිද්ධ වෙනවා. ඉතින් මේ වගේ වෙලාවවලදී තමන් guitar එකේ unit එකෙන් fix කරලා තියෙන presets තමන්ට පේන්න තියෙනවා. ඒක තමන්ට ලොකු උදව්වක් වෙනවා. අනිත් දේ තමයි තමන්ගේ preamp එකත් එක්ක හැම වෙලාවෙම eye contact එකක් තියාගන්න තමන්ට ලේසි පහසු ප්‍රදේශයක PSO preamp එකක් fix කරනවා නම් ඒක fix කරන එක ඇත්තටම ලේසි කාරණයක්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ යම් කිසි දෙයක් එකතු කරගත්තා කියලා මේ වීඩියෝ එකේ අපි බොහොම සරලව guitar එකේ අපිට use කරන්න පුළුවන් preamp සම්බන්ධව තමයි අපි කතා කරන්නේ.